दिव्य पूजा आयाके सदहा प्रतिबर दायकत्व आदरणीय सेमियानन प्यानन सहा मुत्तनु अन्वन दोन जोशब गामिनी इदर सिंह महता कृतवेतिव सहा आदरेन सीपत कर दिवितुन न्यादिन आदरणीय बिरिंद दूदारुवन मुनुपुरु मिनिप्रियान सहा हितमितुरन विसिनी ओबगेन लिवीमट कथावक यत्नम ए रात्रां हदवताक यति करुणावंतः आदरणीय सेमियकु पियकु मुत्तनुकु हा मित्रकु पिलिबंद लियवेन विशिष्टतम कथा वनु एत मंद ओब मुदुमुलुक बविन पिरि मिनिसकु बेविनी मदहसिन्युतु ओब अपदेस बला सिटिन बव अप दनिमु ओब आदरणीय मतकय दैन अप सतु एकम निदानय वन अतर नवत हमुवनतुरु ओब अप हदवत्तुल जीवत वनु एत ओबगे आत्मयट नित्य सेनसीम लैपेवा सुदोदिव्यागे संधा बैतचितिं दायकत्वे लबादुन एसेम सिलु दिना सहायम पौल वेनुवेन मेम दिव्यागे आरंभेदीम देवी महोत्मेन वहन्सेट अपि याज्ञा करमु एवगेम वबम रूपवाहिनी वेनुवेन हकि पमनिं दायकत्वे लबादेन सिलु दिना वेनुवेन सह ओन अतरिन अद दिन उपन्दिनयन सह विवाह संवत्सरयन समरण सिलु दिना वेनुवेन अपि याज्ञा करमु अद अपि समरमु कानिक मंगल्य एनम स्वामीन वहांसे दिन हतलियकट पशु स्वामीन वहांसे दिव मालिकावे उपकर मंगल दिने जनवाहरे सदाहन इतिपहन मंगल्य वगेम पैविध जीविते कैपकर पुदिने हटियट अद सभा माता वसीदुकर्ण बेविन्नपि कानिक्खा मंगल्य नमति ये स्वामीन वहांसे देवमालिकावे पूजा करव मंगल दिन अभी मे दिव्यागेट अभी सहभागी विमो प्रियनांगेद पुत्रनांगेद शुद्धात्म्यांगेद नामेन आमेन अप समिदानन वन जेसुस क्रिस्तुस वहांसेगे वर प्रसादयात देवी प्रियन वहांसेगे प्रेमयात शुद्धात्मन वहांसेगे सहभागीकमत ओब सिलदिना समग पवतीवा ओब समगद पवतीवा सहोदर सहोदरियनि सुदो यागे पुद करन्नट अपि सिरु दिना सुदुसु वन लेस अपि अपगे पाव पिलिगनिमु सर्व बलधारी दिव्यन वहन्सेटद सहोदर सहोदरेनि ओबटद मा पाव कले बव कियमि सितिन वचनेन क्रियावेन सह अद पसु किरीमेन मम बोहोसे पाव कलेमि ए मागे वरदेन्य मागे वरदेन्य मागे महत्वरदेन्य
එහෙන් භාග්‍යවන්තයෙක් කන්න මරිය තුමියගෙන්ද සිරිසුරු දූතයන්ගෙන් හා ශුද්ධවන්තයන්ගෙන්ද මාගේ සහෝදර සහෝදරයනි ඔබගෙන්ද මා උදෙසා අපගේ සංවිධානයන් වන දෙවියන් වහන්සේට යාඥා කරන මෙන් අවනත වෙලා සිටිමි सर्व बलधारी दिव्यन वहांस अपने करुणा कर अपगे पाव कमा कर सदा जीवन हेट अप पमुनु वन सेक्वा आमेन स्वामिनी करुणा कलमेनव स्वामिनी करुणा कलमेनव क्रिस्तुनी करुणा कलमेनव क्रिस्तुनी करुणा कलमेनव स्वामिनी करुणा कलमेनव स्वामिनी करुणा कलमेनव अति उत्कृष्ट मंडले ही दिव्यन वहां से महिमेद मिहि पिदसु सिद्धनन हट सामेद वेवा देवी संविधानिनी स्वर्गीय राजानिनी सर्वबलधारी देवी पियानिनी अपि ओब वहांसेट प्रशंसा करमु ओब वहांसेगे गुण वर्णना करमु ओब वहांसेट वंदना करमु ओब वहांसेगे महिमेय पल करमु ओब वहांसेगे अति महत् महिमेय निसा अपि ओब वहांसेट तुति पुदमु एकजात पुत्र येशु क्रिस्तुनी देवी संविधानिनी देव बैठलु पोतकयानिनी पियानन वहांसेगे पुत्रयानिनी लोवे पौहर नोब वहां से अपने करुणा कल मैनव लोवे पौहर नोब वहां से अपगे अदुम पिलिगत मैनव पियानंगे दकुनु पासे वैरसिट नोब वहां से अपने करुणा कल मैनव मग्नी सादयात शुदात मैनन समग देवी पियानन वहां से गे माई में ही एक वैडवसान ना उजेसु समिदाननी एकम शुदो तनन वहां से उब वहां से में एकम समिदानन वहां से उब वहां से में एकम अतिउत्कृष्ट तनन वहां से उब वहां से में වරම් දුන මැනව मेकिद शुद्धात्मन समग एगम देवी अनुसुदान बेडसीना रजकाम करनाऊद ओबगे पुत्र सापगे स्वामी इंदवन जेसु क्रिसु सुहां से उदे सामा बट लबे वा मलाकी दिवसवरयागे पोतेन उपुटागत कोटसकी सियलु बलधारी संविधानन वहांसे मेसे वदारण सेक बलन्न मट पेरटुव गोस मागे मार्गे पिलियल करन्नावु मागे दूतया ममे वन्नेमि एविट नुबला सोयमिन सिटिन संविधानन वहांसे हदिसियेन तम देव मालिगावट वडिन सेक नुबला පුලපුලා බලා සිටින දූතයා පැමිණ මාගේ ගිවිසුම ප්‍රකාශ කරනු ඇත. එහෙත් උන්වහන්සේගේ පැමිණීමේ දවස උහුලන්නට පුළුවන් කවරෙකුටද? උන්වහන්සේ ප්‍රකාශ කරන විට ගැලවේ සිටින්නට පුළුවන් කවරෙකුටද? උන්වහන්සේ රන් කරවෙකුගේ ගින්න මෙන් අපුල්ලන් ගිනෙකුගේ සබන් මෙන්ද වනසේක? उन वहां से रन रिधि उनकर पिरिसुंदु करान्ने कुमेन लेवी पुत्रयन पवित्र करन सेक एविटो वुहु संविधानन वहां से वेत नियम पूजावक गिनेन नोय जुदयावे हा जेरुसलेमे सेनग संविधानन वहां से वेत गिनेन पूजा पेर काले दीमेन उन वहां सेट प्रिय मनाप वन्नेय देव वचनेय मेसेय दिव्यान वहांसेट स्तोत्र वेवा ओबगे पिलितुर मे प्रतापवत महानिर्दानो नाम स्वामीन वहांसेय
තාපවත් මහා නිර්දානෝ වඩිනසේක මේ ප්‍රතාපවත් මහා නිර්දානෝ නම් ස්වාමී මහන් සේ ප්‍රතාපවත් මහා නිර්දානෝ නම් ස්වාමීන් වහන් සියම ඒ මහා නිර්දානෝ කවරෙක්ද තෙත බල පිරි සමිදානෝ යුත් ජයගත් සමිදානෝය සෞවරත සමිදානෝ වන්නේ යන මේ පිටපත් මහා නිලිනානෝ නම් ස්වාමින් වහන් සේය වාසය දරට හොඳටම කොට තවන්න පෙරනි දොරටු විවෘත කොට තවන්න ප්‍රතාපවත් මහා නිර්දානෝ වඩිනසේක මේ ප්‍රතාපවත් මහා නිර්දානෝ කවරෙක්ද ප්‍රතාපවත් මහා නිර්දානෝ ස්වාමීන් වහන් හෙබ්‍ර වරුන්ට ලියූ හසුනෙන් කොටසකේ එහෙන් පවුලේ සියලු දරුවන්ට එකම මාංශයත් රුධිරයත් පොදුවේ ඇතිවාවා සේම උන් වහන්සේත් ඒ මිනිස් ස්වභාවයට පංගුකාර වූ සේක. එසේ කළේ මරණය කෙරෙහි බලය ඇත්තාවන යක්ෂයා මරණය මගින් විනාශ කොට දිවි ඇතිතාක් මරණ බයෙන් බහල්කමට යටත්ව සිටි සියල්ලන් නිදහස් කරන පිණිසය. මන්ද උන්වහන්සේගේ සැරකිල්ලට භාජන වන්නේ දේව දූතයන් නොව ආබ්‍රහම්ගේ පෙළපතින් පැවත එන අයය. එබැවින් ජනතාවගේ පව්කමා කිරීමට දෙවියන් වහන්සේගේ සේවෙහි දයාන්විත විශ්වාසවන්ත උත්තම පූජකයෙකු වන පිණිස හැම හතින්ම සිය සහෝදරයන් හා සමාන වන්නට උන්වහන්සේට යුතුව තිබිනි. උන්වහන්සේම පරීක්ෂා කරනු ලැබ දුක් විඳ බැවින් පරීක්ෂා කරනු ලබන්නන්ට සරණ වීමට උන්වහන්සේට පිළිවන. දේව වචනය මෙසේය. දෙවියන් වහන්සේට ස්තෝත්‍ර වේවා. සුභවත් ජයනද. ජාතීන්ට එළිය දෙන ආලෝකයද ඔබේ සෙනගවන ඊශ්‍රායෙල් වරුන්ගේ මහිමයද මාගේ දෙනතින් දුටුවෙමි.
ස්වාමින් වහන්සේ ඔබ සමග වනසෙක්වා ඔබ සමගද වනසෙක්වා ලුක්තුමාගේ සුදෝ සුවිශේෂයෙන් පුටාගත් කොටසකි සමිදානනි ඔබ වහන්සේට මහිමේ වේවා මොසෙස්ගේ විවස්ථාව අනුව මවගේ පවිත්‍ර වීමේ කාලය නිම වූයෙන් ඔහු ජේසුස් වහන්සේ සමිදන් වහන්සේට කැප කරනු වස් ජෙරුසලමෙට ගිනාහ එසේ කලේ හැඹ කුලුඳුල් පිරිමි දරුවෙක්ම සමිදන් වහන්සේට කැපයයි සමිදන් වහන්සේගේ විවස්සාවලියෙහි ලියා ඇති ලෙස දරුවා සමිදන් වහන්සේට ඔප්පු කරන පිණිසත් එහිම කියා ඇති පරිදි කොබෙයියන් දෙදෙනෙකු හෝ පරිවි පැටවූ දෙදෙනෙකු හෝ පූජා කරන පිණිසත්ය එකල සිමියොන් නම් මිනිසෙක් ජෙරුසලමෙහි විසීය ඔහු ඊශ්‍රායෙල් වරුන්ගේ විමුක්තිය අපේක්ෂාවෙන් සිටි දැහැමි බැතිමතෙකි සුදහත් මයාන ඔහු කෙරෙහි වැඩහුන්හ සමිදන් වහන්සේ අභිෂේක කළ තැනැත්තානන් දකින්නට පෙර තමා මරණය නොදකින්නේ යයි සුදහත්මයන් විසින් ඔහුට අනාවරණය කරනු ලැබ තිබිණේ. ඔහු සුදහත්මානු භාවයෙන් දේවමාලි ගාවට පැමිණියේ ය. ලදරු ජෙසුස් වහන්සේ පිළිබඳව විවස්ථාවලියෙහි සඳහන් වත් පිළිවෙත් ඉටු කරනු වස් දෙමව්පියන් උන්වහන්සේ ගෙනා විට ඔහු උන්වහන්සේ දෝතින් වඩාගෙන මෙසේ දිවෙන් වහන්සේට ප්‍රශංසා කළේය. සමිඳුනි ඔබ පොරොන්දු ලෙසම දැන් ඔබ දාසයා හට සාමසිතින් යෑමට ඔබ නිදහස දී ඇත. මන්ද ගැලවීම මාගේ දිනතින් දුටුවෙමි. එය සකල ජාතීන් අභිමුව කළ ගැලවීමද විජාතීන්ට එළිය දෙන ආලෝකයේද ඔබේ සෙනඟ වන ඊශ්‍රායෙල් වරුන්ගේ මහිමයද වේ. ස්වාමින් වහන්සේගේ ගැලවීමේ සුභාරංචිය නම් මෙසේය. ක්‍රිස්තුනි ඔබ වහන්සේට ප්‍රශංසා වේවා. ප්‍රේමවන්ත සහෝදර සහෝදරියනි අද සුදු සභා මාතාව සමරන්නේ කානික්ක දෙවම කානික්ක මංගල්‍යය එනම් ස්වාමින් වහන්සේ දේව මාලිගාවේ පූජා කරපු ඔප්පු කරපු මංගල්‍යය එනම් උන්වහන්සේ පිදිලා අපි නොබෝදිනකින් අපි පසුගිය දවස් 40කට පසුව අපි සමරුවා උන්වහන්සේගේ නත්තල් මංගල්‍යය දින 40කට පසුව අපි ස්වාමින් වහන්සේගේ උපත සමරලා මහත්තර සරින් සමරලා දැන් අපි පැමිණ තිබෙන්නේ ස්වාමින් වහන්සේගේ දේව මාලිගාවේ පුදන ලද දිනයටයි එනම් ස්වාමින් වහන්සේ දේව මාලිගාවේ ඔප්පු කිරීමේ මංගල්‍යය අපි සුවිශේෂ තුළ ඇහුම් ගන් දුන්නා සිමියොන් දිවසිවරයා ස්වාමින් වහන්සේ දෝතින් වඩාගෙන ස්වාමින් වහන්සේට ඔප්පු කරන ආකාරය එනිසා අපි ඔවුන්ගේ උන්වහන්සේ නීති යුතු කිරීම සඳහා හිගෙන ලද නමුත් ඇත්තෙන්ම ඔවුන් පැමිණියේ උන්වහන්සේගේ විශ්වාසවත් ජනතාව හමුවන සඳහායි ඒ සමගම අපි දන්නවා ඒ ජුදා ක්‍රමය අනුව දරුවාව පළමු දරුවාව දෙවියන් වහන්සේ කුළුඳුල් දරුවාව දෙවියන් වහන්සේට කැප කරන්නට ඕනේ මිනිස් සංහතියේ ලෝකයේ ලෝකයේ ලෝක ගැලවීම සඳහා මේ දූත මෙහෙවර පිළිබඳව දූත මෙහෙවර පිළිබඳව මිනිසාට පවිත්‍ර මිනිසාව පවිත්‍ර කරන්නට මුදාගත හැකි එකම දරණ වහන්සේ ජේසුස් ස්වාමින් වහන්සේ බව පිළිගන්වනටයි. ඒ වගේම ජුදා සම්ප්‍රදාය අනුව පළමු දරුවා අයිති දෙවියන් වහන්සේටයි. කුළුඳුල් පිරිමි දරුවා. එබැවින් දෙවියන් වහන්සේගේ කුළුඳුනානන් වන කිසුන් වහන්සේ කරන කොටගෙන බෞතිස්මය තුළ අප උන්වහන්සේට කැප වූ ජාතියක් වෙනවා. බෞතිස්මය තුළින් අපි හැම කෙනෙක්ම උන්වහන්සේට කැපවුණු ජාතියක් වෙන බැවින් අපි අයිති එතුමානන්ටයි අපි හැම කෙනෙක්ම අයිති එතුමානන්ටයි උන්වහන්සේ අපගේ අයිතිකරුවාණන් බවත් අපි මේ දිනය තුළ මේ මෙහෙය තුළ අපිට දේ වචනය තුළ අපිට පැහැදිලි කර දෙනවා. ඒ වගේම දේවමතන් වහන්සේට දෙන පණිවිඩය නම් එනම් සිමියොන් දිවැසි ප්‍රසාදිවරයා මේ දරුවා නිසා ඔබේ හදවත දුක් වේදනාවෙන් පිරෙන බවයි. එබැවින් දේවමතන් වහන්සේගේ ඒ ඔප්පු කිරීම ඒ දේව මාලිගාවේ අපේ ජීවිතයේ කිතුණු අපේ ජීවිතයේ විශාල උතුම්ම දෙයක් අපි අභ්‍යාස කරන්නට ඕනේ.
සෑම සිදුවීමක්ම අපි දිහා අපි උපේක්ෂාවෙන් බලා සිටින්න අපිට හැකියාවක් තියෙන්නට ඕනේ. මේ මහා කලබලකාරී ජීවිත රටාව මැද අපිට පුළුවන් ද සංසුන්ව මනස අවුල් නොකරගෙන සාන්ත සිතින් ඒවා මෙනෙහි කරන්නට දේව මතන් වහන්සේ උතුමියගේ පිහිට ඇතිව එතුමිය සියල්ල සිත් නිදන්කොර නිදන්කොට සියල්ල මෙනෙහි කළ බව අද දේ වචනේ අපිට කියා දෙනවා. හැම කුඩා දෙයකත් කලබල වෙලා අපි හැඟීම් පාලනය නොකරගෙන මානසිකව වේදනා විඳින මිනිසුන් අතර අපි එසේ නොවෙන්නට දේවමතන් මහන්සිය අද අපිට දේ මතක් කර දෙනවා. ඒ නිසා උතුමිය දේවමාතාවන් බවත් උතුමිය තුළ නිහතමානී බව අපට මතක් කර දෙන්නේ ඇයගේ සරල සරල සුදවන්ත ජීවිතයයි. ඇය උදම් ඇනීමට වඩා ඇය කළේ සිත්ති සියල්ල නිදන් කර ගැනීමයි. සෑම දෙයක්ම ඇයට කිව්වා ඕ ඒ සිමියොන් දිවස් ප්‍රසාධිවරයා කිව්වා ඕ සෑම අනාවැකියක්ම ඇ සිත්ති නිදන් කරගෙන මෙනෙහි කිරීමයි. අපේ ජීවිත සිදුවීම් වෙලදී මරියාවන්ගේ ස්වභාවය අප තුළ ඇති කර ගැනීමට එය අපට ආරාධනා කරනවා මෙවැනි මංගල දිනයක් තුළින්. ස්වාමින් වහන්සේ ලෝකේ දහණය කරන්නට අපට හැකි වෙන්නේ එවිටයි. අපට මේ ලැබු මේ දින මේ සියලු වර ප්‍රසාද දේවමතන් වහන්සේගේ මධ්‍යස්ථකම තුළ විශේෂයෙන්ම මංගල දින කාණික්කේ මංගල දින ස්වාමින් වහන්සේ දේවමාලිගාවේ පූජා කර මංගල දින අපිට කියන්නේ හැම කෙනෙකුටම ස්වාමින් වහන්සේ මේ ලෝකේට අපි හැම කෙනෙකුටම ගැලවීම අරගෙන ආපු තැනන් වහන්සේ බවයි. බැවින් අපි මේ දිව්‍යාගය තුළ විශේෂයෙන් යාඥා කරමු. අපි හැම කෙනෙක්ම කැපවුණු ජාතියක් ඔප්පු කරපු ජන ජාතියක් ස්වාමින් වහන්සේ ගැලවීමේ හවුල්කරුවන් පංගුකාරියන් වුණු ජනතාවක්. ඒ වර ප්‍රසාද සියල් අපිට ලබා දෙන්න කියලා මේ උතුම් මංගල දින අපි යාඥා කරමු. මේ දිව්‍යාගය අපි පුද කර සිටිමු. සකලම ඇවිල්ලේ දෙවි සමිධානනී වහන්සේට පුදන මේ පූපය වහන්සේගේ ත්‍යාග ශීලීත්වයෙන් අප ලැබූ හේඳ පොළවේ සරුසාරයෙන් සහ මනුෂ්‍යයාගේ ශ්‍රමෙන් සෑදුණු හේඳ අප සඳහා ජීවනදායක පූපය ප්‍රාර්ථනා හේඳ වහන්සේට වහන්සේ ආශිර්වාදිත වනසේක්වා. දෙවියන් වහන්සේ සදා ආශිර්වාදිත වනසේක්වා. මේ පෙන් සාමිදි රැසින් වන අබිරහස මගින් අපගේ මනුස්ස බල සහභාගි වීම තරම් බැහැපත් වූ කිසුන් වහන්සේගේ දේවත්වීමේ සහභාගි වීමට අපට හැකි වේවා. සකල මැවිල්ලේ දෙවි සමිධානනී අප වහන්සේට පුදන මෙම මිදි රස වහන්සේගේ ත්‍යාග ශීලීත්වයෙන් අප ලැබූ හේඳ මිදිවැලේ ඵලදායෙන් සහ මනුෂ්‍යයන්ගේ ශ්‍රමෙන් සෑදුණු හේඳ අප සඳහා ආත්මික පාණයට පත්වන හේඳ වහන්සේ ආශිර්වාදිත වනසේක්වා. දෙවියන් වහන්සේ සදා ආශිර්වාදිත වනසේක්වා. ස්වාමිනී බැගෑපත් කමින්ද පස්සේරතින් සුසු වහන්සේ බුදුනගදී ස්වාමි පුදනයාගේ ඉදිරි අපුදනයාගේ වහන්සේට ප්‍රසන්න වේවා. ස්වාමිනී මාගේ දුර්ගුණ මාගේ සෝදාහැරීමේ මාගේ පාපෙන් සහෝදර සහෝදරියනි මාගේ සහෝබගේ යාගේ සිළු බල දීපෙන් වහන්සේට ප්‍රසන්න වන පිණිස යාඥා කරන්න. තමන් වහන්සේගේ නාමයට ප්‍රශංසාවත් මහිමයත් අත්වනු සදාද අපගේ තමන් වහන්සේගේ මුළු ශුද්ධෝ ස්වභාවයත් යහපත සදාද ඔබගේ අස්තවෙන් සමිදානෝ මෙයාගේ පිළිගන්නාසේක්වා. දෙවි ස්වාමිනී ඔබගේ එක පුත්‍රයාණන් නිර්මල අජ බාලකයාණන් මෙන් ලෝ වැසියනට ජීවනය දෙන දිනු සඳහා පුදනු ලැබීමට අභිප්‍රාය වූ ඔබ වහන්සේ ඔබගේ සුදු සභාව ආනන්දයෙන් පුදන මේ පඬුරුද පිළිගැන්ව කරුණා කළ මැනව මේ දෙව ස්වාමීන් වන ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ උදෙසා අපට ලැබේවා. ආමේන්. ස්වාමින් වහන්සේ ඔබ සමග වනසේක්වා. ඔබ සමගද වනසේක්වා. ඔබගේ සිත යොමු කරන්න සමිදානන් වහන්සේ වෙත යොසවා සිටිමු. ආපගේ දිව්‍යයන් වන ස්වාමින් වහන්සේට ස්තුති කරමු. ඒ යෝග්‍ය හායුතු වන්නේය. පාරිශුද්ධ පියාණනි සිළු බල සදාතන දෙවි ස්වාමිනී අප ස්වාමිනී වන ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ මගින් සෑම කල්හිද සෑම තැන්හිද අපි වහන්සේට තුති පිදීම සැබවින්ම යෝග්‍ය යුතුය සාධාරණයේ ගැලවීම දහයකය.
කුමක් හේන්ද සදාකාලයේ සිට ඔබ හා ඔබ ඔබ හා වැඩ සිටින ඔබගේ ඒක පුත්‍රයාණෝ අද දින දේවමාලිගෙහි පුදනු ලැබූ සියලු ජාතීන් මත උදාවන ආලෝකය මෙන්ද ඊශ්‍රායෙල් ජනතාවේ අභිමානය මෙන්ද සුදාතෙන් මගින් ප්‍රකාශ වනසේක ඔන් වහන්සේ මගින් මෙලෙස අප ඉදිරියේ දිස්වන ඔබ වහන්සේගේ ගැලවීම ගැන උදම් වන අපිද සියලු සුරතාවයන් හා සුදවරයන් සමග එක් වී තුතිගී ගායමින් නිතරවම ඔබ වහන්සේගේ මහිමය වර්ණනා කරමු සුවිසුද්ධය සුවිසුද්ධය සුරසේනාවන්ගේ දෙවි සම්මිදානෝ සුවිසුද්ධය ආසත් පලවත් ඔබ වහන්සේගේ මහිමයෙන් පිරී තිබේ උත්කෘෂ්ට මණ්ඩලයේ හොසානා සම්මිදානන් වහන්සේගේ නාමයෙන් වඩනුතුමානෝ භාග්‍යවන්තය උත්කෘෂ්ට මණ්ඩලයේ හොසානා ऐसी स्वामी वहां से सब विन्म सुविशुद्ध सियलु सुविशुद्धता मिल वहां से मे इन वहां से गे आत्म वहां सिंह पति तबन बिनी वेन मे पंड्र मत वस्वाय व्यापार शुद्ध वत करण वेन नायद श्री मो अभी ऐसे आय दिने पंड्र अपुदे साप के संविधान बन जेसु क्रिस्त वहां से गे श्री शरीर श्री रुदीर बहुत पत्न सदहाय उन वहां से सी कमेंते दुख प्राप्ति तमन पवरा देमिन पूबे रगन दुदि बुदमिने कड़ा सुखी श्राव के नदेमिन मेसे वदहल सेक ओब सेम मेन गेन अनुभव करन्न मकनिसा देयत में ओबुदे सा पवरा देनु लबन मागे श्री शरीर आई वेले से मरांत्रि भोजन अनुभव कल पासु वहां से कुशला निंद रगिन नवद दुति बुदा स्वकीय श्रावक निर्दमिन में से बदहल सेक ओब सेम मेन गेन पाने करन्न मक्नि सादयत में अभिन उद अनंत उद गिविस में मागे रुदीर कुशला ने आई पाउ कमाव संदा उदे साद बहु देना उदे सादे वगुरन लबन्ने मांसे किरीम पिनिस में सिदु करन्न විශ්වාසයේ අභිරහස සම්විධානනි ඔබ වහන්සේ නැවත වඩින තෙක් ඔබ වහන්සේගේ ශ්‍රී මරණය ප්‍රකාශ කරමු ඔබ වහන්සේගේ උත්ථානයට සාක්ෂි දරමු එහෙන් සම්විධානනි උන් වහන්සේගේ මරණයේ උත්ථානයේ ස්මරණය කරමින් ජීවනදායක පූපියද ගලෙම දා කුසලානද වහන්සේට පුද කර සිටිමු වහන්සේ හමුවෙන් සිටින වහන්සේට තේවා පුද කරන සුදුස්සන් වශයෙන් සැලකීම ගැන අපි වහන්සේට තුති පුදමු ක්‍රිස්තුන් වහන්සේගේ ශ්‍රී ශරීරයටත් ශ්‍රී රුධිරයට සහභාගී වන්නා වූ අප සැම සුදාත්මයන් වහන්සේ විසින් එක්සත් කරන ලබන ලෙස අවනත වාද සිටිමු සම්විධානනි මුල් ඔහේ පෙර පවත්නා වහන්සේගේ සාන්ද සභාව සිහි කළ මැනව ෆ්‍රැන්සිස් නෙමති විශ්වෙන්දේරාන මෙල්කම් රංජිත අප අගර රදුරු දුමන් දෙතුමන්ගේ සහායක රදුරු වරුන් සකල පූජක පැවිදි පිරිස සමග එම සභාව දයාවෙන් පරිපූර්ණ වන්න සලසනු වෙනව මෙලවින් උභහන්සේ වෙත කැඳවාගත් මෙම දිව්‍යාගයේ සඳහා බැතිබර දායකත්ව දෙක වූ සිළු දෙනාගෙන් දිවෙන් වහන්සේ වෙත ගෙන්වාගත් නැසීගේ සිළු ආත්මයන් සිහි කළ මැනව වහන්සේගේ පුත්‍රයන්න්ගේ ශ්‍රී මරණයට සහභාගීවන් සිළු දෙනාම උන්වහන්සේ සමග උත්ථානයේ සහභාගී වීමටද වරම් දුන වෙනව උත්ථානයේ අපේක්ෂාව තුල සැතපුණු අපගේ සහෝදර සහෝදරියන්ද වහන්සේ දයනුකම්පාව කෙරෙහි විශ්වාසය ඇතිව නැසුණු අනිකුත් සියල්ලන්ද සිහි කර වහන්සේගේ ශ්‍රී මුහුණේ ආලෝකයේ වෙතට පෙවුන් පිළිගත මැනව අප සිළු දෙනාටම දයනුකම්පා කළ මැනව භාග්‍යවත් දිව මාතාවන් වන කාණික්ක යපදේව මාතන් වහන්සේද ඔතුමේගේ පුරුසවත් පතිව සුදොජුසේ මුනි දුන්ද භාගත අපෝසල වරුන්ද සුදොජුසේ වාස්මුනි දුන්ද ඇතුළු සෑම කාලයන්හි ඔබ වහන්සේ කැමැතිටු කරමින් දිවිගෙව සිරිම සුදවන්තින් සමග සදා ජීවනයේ සහභාගී වීමර සුදුස්සන් කළ මැනව තදොන්නා සම වහන්සේට ප්‍රශංසා කිරීමද වහන්සේගේ මහිමය වර්ණනා කිරීමටද වහන්සේගේ පුත්‍ර වූ ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ මගින් අපට වරම් දුන මැනව ඔවුන් වහන්සේ මගින්ද උන් වහන්සේ සමගද උන් වහන්සේ කෙරෙහිද සර්ව බලධාරී දෙවී පියාණනේ සුදාත්මයන් වහන්සේ හා සමග එක්වඩවසන්නා වහන්සේට සකල ගෞරවයත් මහිමයත් සදාටමත් වේවා Amen.
ගැලවීම දායක කරන පඬිතින් ප්‍රගුණ වෙලා දෙපදේශයෙන් පුහුණු වී අපි ඉදිරියව මෙසේ ආඥා කරමු ස්වර්ගෙහි වැඩ සිටින අපගේ පියාණනි ඔබ වහන්සේගේ ශ්‍රී නාමය ආරාධිත වේවා ඔබ වහන්සේගේ රාජ්‍ය පැමිණේවා ඔබ වහන්සේගේ කැමැත්ත ස්වර්ගෙහි මෙන් මෙලෙහිදුට වේවා අපගේ දිනදා භෝජනය ද ප්‍රදානය කළ මැනව අපට වරද කරන අයගේ වැරදි අප ක්ෂමා කරන්නාක් මේ අපගේ වැරදිද ක්ෂමා කළ මැනව පාප අවස්ථාවන්ට අසු වීමට අපට නොදී අයහපතින් අප මුදාගත මැනව සම්විධානනී සිල් අයහපතින් අප මුදාහරණ මෙන්ද අපගේ ජීවිත කාලය අපට සාමය දෙන මෙන්ද අපි අවනත වාද සිටිමු ලබ වහන්සේගේ කරුණාමර පිළ ලැබෙන යතුරු පවින් මිදී සෙනඳු කරදෙන සුරක්ෂිත වී අපේගම ගලමු කරුවන් මන ජේසු ක්‍රිස්තු වහන්සේ නමත පැවෙනි භාගවත අපේක්ෂාවෙන් අපි වෙසෙන්නෙමු මක් නිසාද ඇත්වාචයද බලයේද මහමෙද සදාටම ඔබ වහන්සේගේ සාමය ඔබ සමත බාහමී මාගේ සාමය ඔබට දෙමි සුවකී ශ්‍රාවකයන් මත ආවදාල ජේසු ක්‍රිස්තු ස්වාමිනි වහන්සේ අපගේ පාපයන් නොතකා ඔබ වහන්සේගේ ස්වභාවයේ විශ්වාස සැලකා වහන්සේ කැමැත්ත පරිදි එම ස්වභාවට දයාන්විතව සාමයේද සමගියද දහණේ කළ මැනව වහන්ස දහට වැඩවසන සේක රජකම් කරන සේක ආමෙන් ස්වාමින් වහන්සේගේ සාමය ඔබ සමග නිතරම පවතිවා ඔබ සමගද පවතිවා අපි එකිනෙකාට සාමය පතමු ඔබට සාමය වේවා ඔබට සාමය වේවා සාමය වේවා ලොවේ පවහන දේව බැටළු පොතක යන්නේ අපට කරුණා කළ මැනව ලොවේ පවහන දේව බැටළු පොතක යන්නේ අපට කරුණා කළ මැනව ලොවේ පවහන දේව බැටළු පොතක යන්නේ අපට සාමය දුන මැනව මෙන්න එදා දේව මාලිගාවේදී ඔප්පු කළා වූ තැනන් වහන්සේ මුළු විශ්වයේම ගැලොම් කරුවානන් ලෙස ඔප්පු කළා වූ තැනන් වහන්සේ මෙන්න දේව බැටළු පෝතකේ ආනෝ මෙන්න ලොවේ පවහන තැනන් වහන්සේ උන්වහන්සේගේ භෝජනයට ආරාධන ලද්දෝ භාග්‍යවන්ත යෝය සම්විධානනී ඔබ වහන්සේ මාතුලට වඩින්නට මම සුදුස්සෙක් නොවේමි ඒ වචනය පමණක් වදාළ මැනව එවිට මාගේ ආත්මය සුවවන්නේය ක්‍රිස්තුන් වහන්සේගේ ශ්‍රී ශරීරයේ ආත්මික ආකාරයෙන් දිව්‍ය සත්ප්‍රසාද වහන්සේ ලබා ගැනීමේ ආඥාව සත්ප්‍රසාදයේ වැඩ සිටින ජීවමාන ජේසු සමිඳුනි මේ මොහොතේ සක්‍රමේන්තු ආකාරයෙන් ඔබ වහන්සේව ලබා ගන්නට නොහැකි බැවින් ආත්මික ආකාරයෙන් ඔබ වහන්සේව ලබා ගන්නට බොහෝසේ ආශාවෙමි ජේසු සමිඳුනි මාගේ හෘදයට වඩිනවා සොඳේ ආමේන් ලොවේ සිරු ජාතින් ඉදිරියේ ඔබ සූදානම් කළ ඔබගේ ගැලවීම මාගේ දෑසින් දුටිමේ අපි ආඥා කරමු දෙවි ස්වාමිනි සිමියොන් නැමැති දෙහැමි මහල්ලාගේ බලාපොරොත්තුව සපුරා දුන් ඔබ වහන්සේම අප ලබාගත් මේ පාරිශුද්ධ භෝජනයේ අනුභවයෙන් අප වහන්සේගේ වරමින් පුරවාලුව මැනව හේතෙම ක්‍රිස්තුන් වහන්සේ නොදැක නොනැසීමට වරය දුන් යම්සේද
එසේම ක්‍රිස්තු අනුගාමී අනු ආගමණය වල බලාපොරොත්තු වෙමින් දිවි ගෙවන අපටද සදාතන ජීවිතය ලබා ගැනීමට වරම් දුන්න මැනව මේ කීදී අප ස්වාමින් වන ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ උදෙසාම අපට ලැබේවා ආමෙන් ස්වාමින් වහන්සේ ඔබ සමග වනසේක්වා ඔබ සමගද වනසේක්වා සර්ව බල පරාක්‍රම දෙවි මහෝත්තමයන්න් වන පියානෝද පුත්‍රයානෝද සුදහත්මයානෝද वसीर नाम आशीर्वाद करना सेक्वा आमेन यन्न सामेन हा प्रेमेन शिवत्वन्न देवन महान सेर स्तोत्र वेवा දිව්‍යාගයේ සදහා බැති බරදායකත්වය දක්ව සිට දෙන සහ දේව වචනයේ ලෝකයේ පුරාම පතල කරන්න බෙර දරන බබම් රූපවාහිනී නාලිකාවේ සිට දෙන වෙනුවෙන් අපි කණික්කේ දේවමතන් වහන්සේගේ පීඨ ආශිර්වාදයේ පතා අපි මෙසේ යාඥා කරමු නමෝ මරියනේ ප්‍රබසාද පූර්ණවන්තේනි ස්වාමීන් වහන්සේ ඔබ කෙරෙහි ශ්‍රී නන්දේ ආශිර්වාද ලැබේ වහන්සේ ඔබගේ ශ්‍රී කුසේ පලවන් ජේසුස් ආශිර්වාද ලැබතාවමිය සන්තමණේනි දේවමණේනි පාපිය උපදේශා දනුත අපේ මානවලේදී ත්‍යාඥා කළ මැනව ආමෙන් ලංකාවේ අප ස්වාමි දුවේනි අප නිසා යාඥා කළ සුදෝ ජුසේ වාස් මුනි දුනි අප නිසා යාඥා කළ මැන දිවෙන් වහන්සේගේ සිළුම මුනිවරුනි මුනිවරියනි අප නිසා යාඥා කළ මැන සන්ත කුරුසේ ඇදහලමින් අපගේ සතරන්ගෙන කරවා දේවා අපගේ දෙවි ස්වාමිනි පිතාගේත් පුත්‍රයාගේත් ස්ත්‍රීත් සාන්තුගේත් නාමෙන් ආමෙන් අද දින දේවස්ථානෙට යාමට නොහැකිව රෝගාන්තරව සිටමින් නිවසේ හෝ රෝහල් තුල සිට දිවි පූජාවට දිව්‍ය ආගයට සහභාගී ඔබ සියලු දෙනාට ස්වාමින් වහන්සේගේ සුවේ සහනය අප ප්‍රාර්ථනා කරන ඔබ සියලු දෙනාටම ජේසු පිටයි ජේසු පිටයි පියාණෙනි දිව්‍ය පූජා යාකිය සඳහා ප්‍රතිබර දායක නිත්‍ය සැනසීම ලැබේවා